හෙලෝ කට්ටිය. ඉතින් ඔන්න අද ඔයාලට ගෙනත් තියෙන්නේ M10 මොඩල් එකේ Bluetooth wireless headset එකක්. ඉතින් මේක buds විදියට තමයි එන්නේ. මේක බලමු අපි මොන වගේද කියලා. මේ තියෙන්නේ ඔයාලට packaging එක පිටපැත්තෙන් බලුවම පේන විදිහ. ඉතින් මෙතන M10 කියලා ගහලා තියෙනවා. ඊළඟට මෙතන digital indicator true wireless headset කියලා කියනවා. ඊළඟට Bluetooth version එක ගහලා තියෙනවා 5.1 විදිහට. ඊළඟට මෙතනත් ගහලා තියෙනවා Bluetooth wireless කියලා. ඊට පස්සේ බලුවොත් එහෙම specification ටිකක් ගහලා තියෙනවා. එතනත් wireless version එක තියෙනවා. ඊළඟ transmission distance එක තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඊළඟට මේකේ standby time එක පැය 280ක් විදිහට දක්වලා තියෙනවා. transmission distance එක මීටර 10ක් විදිහට තියෙන්නේ. ඊළඟට ඔයාලට තියෙනවා charging time එක. charging time එක තියෙනවා පැය 2ක් විදිහට. ඔයාලට music play කරන්න පුළුවන් පැය 5ක් වගේ earbuds වලින් විතරක්. එතකොට මේකේ තව ඔයාලට වෙනත් feature එකක් තියෙනවා. අපි ඒක ඇතුළට ගිහිල්ලා කියන්න. ඊළඟට මේකේ volt 5ක output එකක් තියෙනවා කියලා කියනවා ampere 1ක. අපි බලමු ඉතින් මේ මොකද්ද ඒ කතාව කියලා. ඊළඟට fast charging support වෙනවා කියලා කියනවා. ඉතින් මේක අපි unpack කරගෙන බලමු. ඔව්. එළියට ගද්දි ඔයාලට cable එකක් බලා ගන්න පුළුවන්. micro USB cable එකක්. ඊළඟට මේ rubber කොටස් තියෙනවා බඩ් එකේ. ඔයාලට පාවිච්චි කරන්න කනේ size එක අනුව. ඊළඟට main part එක තියෙනවා මෙන්න මේ charging එක තියෙන box එක. ඊළඟට තමයි මේ buds දෙක වෙනම තියෙනවා. මේ වෙනම තමයි තියෙන්නේ එළියේ. මේ දෙක ඔයාලට පුළුවන් මුලින්ම මෙන්න මේක ඇතුළට දාගන්න. හරියට දාගන්න. මේ එක පැත්තට තමයි වැටෙන්නේ. ඔයා හරි පැත්තට දැම්මොත් වැටෙනවා. නැත්නම් මේක ඇතුළට යන්නේ නැහැ. හරි. ඉතින් මේ විදිහට දාගත්තට පස්සේ මෙන්න මෙතන ඉන්ඩිකේට් කරන්න ගන්නවා මේකේ. දැන් මේකේ full charge තියෙනවා නම් මේක charge වෙන්නේ නැහැ. දැන් charging නැත්තම් ඔයාලට මේක charge වෙන්න ගන්නවා. හරි. මේකේ මේ touch විදිහට තමයි මේකේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. දැන් ඔන්න ඔයාලට පේනවා ඉතින් මෙතන ඉන්ඩිකේට් කරනවා කොච්චර charge වෙනවද ඒ හැමදේම ඉන්ඩිකේට් කරනවා. ඊළඟට මෙතන මැද තියෙනවා full dock එකේම කොච්චර charging තියෙනවද ඒ වගේ දේවල් පේනවා ඇති. ඉතින් මේ අපි ඔයාලට කිව්වා මේකේ එළියට ගද්දිම මේකේ volt 5ක output එකකුත් තියෙනවා කියලා. ඉතින් ඒ තියෙන්නේ මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉස්සරහින් open කරාට පස්සේ charging port එක සහ තවත් USB port එකක් මේකේ ෆෝන් එකක් වගේ පොඩි වෙලාවක් charge කරගන්න. මේක ලොකුවට charge කරන්න බෑ. මම දැකලා තියෙනවා සමහර අය review කරද්දි සහ YouTube එකේ නොවන වෙනත් platform වල වීඩියෝ දාලා තියෙනවා. power bank එකත් එක්ක තමයි තියෙන්නේ කියලා. ඒ වුණාට මේක power bank එකක් වල මේක මේ සාමාන්‍ය power bank එකක් තරම් ලොකු capacity එකක් නැහැ. මොකද ඔයාලට මම review කරද්දි ඒක හරියට කියන්නේ ඔයාලා ගද්දි නැත්තම් රැවටිලා ගන්නවා. power bank එකේ වැඩෙත් මේකෙන්ම කරගන්න පුළුවන් කියලා හිතලා. ඉතින් එහෙම නැහැ. මේකෙන් ඔයාලට අර පොඩි time එකක් charge කරගන්න පුළුවන්. සාමාන්‍ය පොඩි ෆෝන් එකක් එහෙමනම් පුළුවන් full charge කරගන්න. හැබැයි Android හරි iPhone හරි සාමාන්‍යයෙන් latest version එකක තියෙන එකක capacity එක සාමාන්‍යයෙන් milliampere 5000ක් විතර තියෙනවා. ඉතින් එතකොට ඒකක් full charge කරන්න කොහොමත් අමාරුයි මේකෙන්. ඉතින් ඒක ඔයාලා මතක තියාගන්න. මොකද ගොඩක් අය කියන්නේ power bank එකත් එක්ක තියෙන්නේ කියලා. ඒ වුණාට power bank එකක් කියලා මේක අර ලොකු capacity එකක් නැහැ. කොහොම හරි ඔයාලට මේකේ මේ buds වල charging කොච්චර තියෙනවද කියලා බලා ගන්න. මෙතන හරියට indicate වෙනවා. මේකේ full capacity එක බලා ගන්නත් indicators තියෙනවා. ඊළඟට ඔයාලට මේක මෙන්න මේ විදිහ මේ විනිවිද පේන එකක් තමයි තියෙන්නේ මෙතන plastic panel එක. මේකේ ඔයාලට මේ හරි. ඉතින්
ඒ විදිහ ෆීචර්ස් තමයි මේකේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකත් පහළ දාලා තියන්නම් ලින්ක්ස් මේක බයි කරගන්න හොඳ තැන් අපි රෙකමන්ඩ් කරන තැන්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ගොඩක් හොඳ මිලකට වොරන්ටි එකක් එක්ක එහෙම මිලදී ගන්න. ඉතින් එහෙනම් මේක තමයි අද ඔයාලට ගෙන ප්‍රොඩක්ට් එක. මේක M10 මොඩල් එකේ Bluetooth wireless earbuds දෙක. ඉතින් මේක ඔයාලට එනම් ඔන්න මිලදී ගන්න හැකියාව තියෙනවා. අපි පහලින් link දාලා තියන්න. ඉතින් ඔන්න ඔක තමයි අද ඔයාලට අරන් ආපු වීඩියෝ එක. ඔයාලට පුළුවන් තවත් product reviews බලා ගන්න. product එකේ ඇත්තම වැරදි මොනවාද හරි මොනවාද හැම දෙයත් එක්කම බලා ගන්න පුළුවන් අපේ YouTube channel එකේ. ඉතින් පහලින් ඔයාලට පුළුවන් subscribe කරන්න. ඔයාලා TikTok එක වගේ නම් follow කරන්න. FB එකත් like කරලා තියා ගන්න. ඔයාලට පුළුවන් මේ විදිහේ වීඩියෝ එක දිගට බලන්න. එහෙනම් මේ විදිහේ තවත් product එකක් එක්ක ඔයාලට ආයෙත් අපි වීඩියෝ එකක් අරන් එනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.